ට්‍රයිපොඩ්ස්, ගිම්බල්ස්, ලොකු ලොකු කැමරා ගැජට්ස් නැතුව ෆෝන් එකෙන්ම 3D videos කරගන්නේ කොහොමද කියලා අද බලමු. මේ වැඩේට අපි පාවිච්චි කරන්න යන්නේ Luma AI කියලා ඇප් එකක්. ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා කරන්න තියෙන්නේ අර ප්ලස් අයිකන් එක ඔබන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ සබ්ජෙක්ට් එක ෆෝකස් කරගෙන ඇප් එකෙන් දෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් ෆලෝ කරන්න තියෙන්නේ. පළවෙනි ස්ටෙප් එක ෆ්‍රන්ට් විව් එකකින් උයි බැක් විව් එකකින් උයි සෙන්ටර් වෙලා ඔයගොල්ලෝ ප්‍රොඩක්ට් එක ටැප් කරන එක. ඊට පස්සේ ප්‍රොඩක්ට් එක වටේ ඇප් එකෙන් පොඩි බොක්ස් එකක් හදාගන්නවා. ඒක අපි ඇඩ්ජස්ට් කරගන්න ඕනේ ප්‍රොඩක්ට් එක සෙට් වෙන විදියට. එතනින් එහාට තියෙන්නේ කැමරා එක ඔය පෙන්නලා තියෙන ලයින්ස් වටේ ගානට ඒම් කරගෙන ඇන්ගල්ස් තුනකින් ඔය ඇන්ගල්ස් තුනෙන්ම තමයි ඒගොල්ලෝ 3D views ටික හදාගන්නේ වෙන වෙන ඉමේජස් ස්ටිච් කරලා. ඔය හැම ඇන්ගල් එකක්ම කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාට ඔය වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒක අප්ලෝඩ් කරාට පස්සේ ඒගොල්ලෝ ඔටෝමැටිකලි ඔය 3D render එක කරලා ඕගොල්ලන්ට මේ විදියට මේ ප්‍රොඩක්ට් එක අවුට්පුට් කරලා වීඩියෝ එකක් විදියට දෙනවා.